රෙකෝඩින් ගොඩ ගැහිලා තියෙන්නේ. දැන් යන ක්ලාස් වලට යන්නත් බෑ රෙකෝඩින් ගොඩ ගැහිලා ඉඳලා. ඒ හින්දා මෙහෙන් ඉවර කරන්න. ඔයාලගේ වැරදිනේ. හරිද? දැන් පළවෙනියට රෙකෝඩින් ගොඩ ගැහිලා තියෙන්නේ. ඒ පන්ති යන්නත් බෑ. තනියෙන් වැඩ කරන්න වෙලාවකුත් නෑ. ඔය හෙන මැසිවිලි නැගිල්ලන්නේ පළවෙනි දේ. ඔය මානසිකත්වය අයින් කරගන්න. ඔහොම ඒ ලෙවල් කරන්න බෑ. ඒ ලෙවල් එහෙම කරන්න බෑ. එහෙම කෙඳිරි ගාන්න නැතුව දේවල් දිහා රැෂනලි බලන්න පුරුදු වෙන්න. හරි, ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා ළමයි මේ කරන්නේ ඩොක්ටර්ස්ලා ඉංජිනියර්ස්ලා වගේ හෙන වගකීම් සහගත වෘත්තීන්ට යන්න ඔයාලා මේ ලෑස්ති වෙන්නේ. ඒතර ඩොක්ටර් කෙනෙක් කියන්නේ ඉංජිනේර් කෙනෙක් කියන්නේ වටේ ඉන්න මිනිස්සු දහස් ගාණක් කන්ට්‍රෝල් කරගෙන සමහරක් විට උන් හැමදෙනාම බලාපොරොත්තු අතහැරලා තියෙන වෙලාවට බැහැලා නෑ මේක කොහොම හරි කරන්න ඕන කියලා ප්‍රශ්න දිහා හැඟීම් බරව බලන්නේ නැතුව ප්‍රශ්න දිහා තර්කානුකූලව බලලා ඒවා විසඳන මිනිස්සු. සමහර මේ බිලියන ගණන් වල ප්‍රොජෙක්ට් එකේ වැඩේ කරන විදිය තීරණය වෙන්නේ සම්පූර්ණ මුළු බරම වැටෙන්නේ එක ඉංජිනේර් කෙනෙකුට. එයාට ඔක්කොම ගන්න වෙනවා. ඒ බර එයාට කරට ගන්න වෙනවා. කරන්න දෙයක් නෑ. වයරින් කරන උන් හරියට වයරින් කරන්නේ නෑනේ. වතුර හදන උන් මෙහෙමනේ. අර මනුස්සයා අද වැඩට ඇවිල්ලා නෑ. ඒ බයිලා වැඩක් නෑ. ප්‍රොජෙක්ට් එක එයා බාරගත්තා නම් කරන්න ඕන. එහෙම හරිද? එතකොට එහෙම එයාට කන්ට්‍රෝල් කරන්නත් බැරි තරම් අමාරු දෙයක්. එතකොට ඕගොල්ලෝ මේ ලෑස්ති වෙන්නේ එහෙම මේ සීනි බෝල වැඩ කර නෙමෙයි. ඔයාලා ලෑස්ති වෙන්නේ මේ මිනිස්සු මැරෙන්න යන වටේ ඉන්න ඔක්කොම බලාපොරොත්තු අඬ අරගෙන හූ තිය තිය අඬන වෙලාවට ඔයාලා ඉන්න ඕන ඒ මිනිස්සුන්ගේ මානසිකත්වය ඒ ඉමෝෂනල් කෑලි පැත්තකට දාලා මෙතන මෙහෙම ප්‍රශ්නයක් තියෙන තර්කානුකූලව හරියට හිතලා මේ ප්‍රශ්නේ විසඳන්න මොනවද කරන්න ඕන කියලා හිතන මිනිස්සු වෙන්න ඕන ඕගොල්ලෝ. ප්‍රශ්න කියව කියව ඉන්න මිනිස්සු වෙලා හරියන්නේ නෑ. මෙතන තේරුම් ගන්න මේ වැරද්ද ඔයාගෙනේ. වැඩ ගොඩ ගැහුනේ ඇයි? වැඩ කරේ නැති හින්දා. වැඩ කරලා වැඩ ගොඩ ගැහෙන එකනේ. හොඳට වැඩ කරගෙන ආව වැඩ මොකුත් තිබ්බේ නෑ. මේ එකපාර වැඩ ගොඩක් ගොඩ ගැහිලා නේ ඊයේ. එහෙම මොන කවුරුත් නෑනේ. ටික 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 වැඩ මිස් කරපු නිසානේ වැඩ ගොඩ ගැහුනේ. පළවෙනි දේ ඔය තියෙන ප්‍රශ්නේ ඔයා කරපු වැරද්දකට ඔයාට හම්බුණ ආදීනව. කොන්ද කෙලින් තියාගෙන තමන්ගේ වැරද්දට හම්බුණ ආදීනව වලට මුහුණ දෙන්න පළවෙනි එක. අර ඒවා දුක් වෙන්න කාරණා නෙවෙයි, පසුතැවෙන්න කාරණා. මගේ අතින් වැරදි වෙලා මං ඒවට හරියට මං ඒ කාලේ හරියට මෙහෙම කරා නම් මට මෙහෙම වෙන්නේ නෑ. ඒතර මගේ වැරදි නිසායි මට මෙහෙම ඉරණමක් අද අත් වෙලා තියෙන්නේ. මම්ම මේක කොහොම හරි හරි ගස්ස ගන්න ඕනේ. ඒ මට්ටමට කොන්ද කෙලින් තියාගෙන තමන්ගේ වැරදි වලට මුහුණ දෙන්න පුරුදු වෙන්න මුලින්ම කෙඳිරි ගන්න යන්න එපා. මේක ටිකක් සැරට කියනවා වගේ තේරෙන්න පුළුවන්. මේ උඹලා මේ හොඳට කියන්නේ මං හිතනවා ඒක තේරෙනවා ඇති කියලා. එහෙම සීනි බෝල් නම් එන්න එපා මේවට. ඒ කියන්නේ මේවා එහෙම තමයි. මේවා මේ ට්‍රැක් වල වෙන පිස්සු කෙල්ල උන් ඇදලා ගන්න කරන ඒවා. ඒතර මේවා එක පොඩ්ඩක් සමහරක් තැන් වල එහෙම සැරෙන් කතා කරන්න වෙනවා. සැර නෙවෙයි මට මේ පිස්සු නෑ ළමයි රෑ 10:49ට මෙතන රොටරි එකේ ඉඳන් උඹලට දේශනා දීදී ඉන්න මේක ඉවර කරලා යන්න පුළුවන්කම තියෙද්දි. මේ කියන්නේ එහෙම පොඩි ඇම්මක් තියෙන හින්දා. ඒතර ඒ හින්දා මං හිතනවා මේක මෙහෙම කියන්න මට අයිතියක් තියෙනවා කියලා. කොහොම හරි. එතකොට ඔයාලා කල්පනා කරන්න ඕනේ මේක විසඳන විදිහක්. පළවෙනි එක. පරණ දේවල් බෑ කියලා දැන් යන පන්ති වලට නොයා ඉන්න එපා. මොකද ඔය රෙකෝඩින් කියන සබ්ජෙක්ට් එක ඕගොල්ලන්ට ආපු දෙයක් නේ. මීට කලින් අවුරුදු ගාණක් තිබ්බ ළමයින්ට එහෙම රෙකෝඩින් කියලා ගේම් වලක් තිබ්බේ නෑනේ. ඒගොල්ලන්ට පන්ති මිස් වුණොත් කරන්න දෙයක් නැතිකමට ඒගොල්ලෝ ඊළඟ දවසේ පන්ති ගියානේ. කියන ඒ වගේ 140ක් 50ක් හරි තේරුම් අරගෙන පුළුවන් දේවල් ලියාගෙන බැරි දෙයක් යාළුවෙක්ගෙන් අහගෙන උන් ගියානේ පන්ති. පළවෙනි එක තමයි ඒ පුරුද්ද හදාගන්න. තමන්ගේ පරණ වැඩ කොච්චර මිස් වෙලා තිබුණත් අද උගන්නන එකේ මොනවා තේරෙන්නේ නැති වෙයි කියලා හිතුණත් ඒවට යන්න ගිහිල්ලා ඒකේ තේරෙන 140 50 හරි කමක් නෑ කරගන්න, නැත්තම් 100%ම ගොඩ ගැහෙනවා. මෙහෙම කරොත් 150යි ගොඩ ගැහෙනවා. තේරෙන්නේ නැති වෙයි හිතට මාර අවුල් වෙයි කරන්න දෙයක් නෑ. උඹලගේ වැරදිනේ. අපි කරපු වැරදි වලට ඕගොල්ලන්ට පව් ගෙවන්න කියනවා නෙවෙයි. ඔයාලා වැරදි කරා නම් කෙලින් කොන්ද කෙලින් තියාගෙන ඒ පව් ගෙවන්න ලෑස්ති වෙන්න. එහෙම කරලා මේකේ අභිබව එන්න බලන්න. හරි. එතකොට ඔයාට පන්තියට ගියේ නැත්තම් 100%ම මිස්. පන්තියට ගියත් 50ක් 60ක් මිස්. 50ක් 40 40 50ක් තේරිලා. කමක් නෑ. ඒ 40 50 වටිනවනේ. නැත්තම් අර ඔක්කොම ගොඩ ගේනවා. ඒතර එහෙම පන්තියට යන යන ගානට ඔයාගේ ඔළුවට එනවා දැන් නම් හරියන්නේ නෑ වැඩ කරන්න ඕන පරණ ඒවා ගොඩ ගැහිලා දෙනවා කරන්න ඕන නැත්තම් බෑ නැත්තම් බෑ කිය කිය පරණ වැඩ කරන්නත් ඔයාට හේතුවක් හැදෙනවා. එතකොට ඔයා පරණ වැඩ ඉක්මනට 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 කරන්න බලනවා. අර ඒතර පළවෙනි දේ පන්ති කොච්චර වැඩ මිස් වෙලා තිබුණත් හැම සතියේම කොහොම හරි පන්ති යන්න තේරෙන ටිකක් තේරෙන්න යන්න ලියාගෙන එන්න හරි යන්න කමක් නෑ. ඒක පාඩු නෑ. අර ඊට පස්සේ ඒ එන හිතේ අමාරුවටත් එක පුළුවන් තරම් අර මං කියපු විදිහට ගොඩ ගැහිච්ච වැඩ එක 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 එකෙන් අයින් කරගන්න. ඒක කරන්නේ ඔයාලා නින්ද කැප කරලාද කොහොමද ඒක අදාළ නෑ. ඒ කියන්නේ ඔයාලා මොනවා හරි වැඩ කරන්න තියෙන වෙලාවල වල ආතල් ගත්ත හින්දානේ එහෙම වැඩ ගොඩ ගැහිලා තියෙන්නේ. එහෙනම් ආතල් ගන්න තියෙන වෙලාවල වල දැන් වැඩ කරන්න කරන්න දෙයක් නෑ. තව ඉස්සරහට ගියොත් ඒක කරන්න බැරි වෙනවා. එතන ඉඳලා හිටලා නිවාඩු දවස් එයි. අවුරුදු නිවාඩු සතියක් එයි. ඔයාට අවුරුදු කන්න වෙන්නේ නෑ. ඔයා හොඳට වැඩ කරගෙන ආව නම් ඔයාට අවුරුදු කන්න තිබ්බා. ඔයාට දැන් අවුරුදු කන්න වෙන්නේ නෑ. බිග් මැච් එයි ඉස්කෝලේ නිවාඩු. ඔයාට බිග් මැච් යන්න වෙන්නේ නෑ. ඔයා ඉතින් වැඩ කරන්න ඕන තැන් වල වැඩ කරලා නෑ. ඔයාට ඉතින් ඉඳලා වැඩ කරන්න වෙයි. ඒ වගේ ඉස්සරහට තැන් තැන් හම්බෙනවා ගොඩ ගැහිච්ච වැඩ ටික ටික ගෙවන්න චාන්සස් හම්බෙනවා. අපි ඒ වෙනකන් පුළුවන් තරමින් වැඩේ ඇදගෙන යනවා. අර චාන්සස් හම්බුනාම ආතල් ගන්න යන්නේ නැතුව තමන්ගේ වැරදිනේ මේවා මම ඒ කාලේ හරියට කරා නම් මට මෙහෙම විඳවන්න වෙන්නේ නෑනේ. දැන් හරි මේක හදනවා කියලා හිතලා හදන්න පුළුවන්. හරි. එහෙම හදන්න. එහෙම හැදුවට පස්සේ ටික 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 ගොඩ ගැහුණු වැඩ මේවා වෙයි. සහ ඔහොම පන්ති වලට නොයා පන්ති වලට ටික ටික නොතේරෙන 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 යනකොට එක එක තැන් වලින් පාඩම් කැඩෙනවනේ. එහෙම පාඩම් වල තියෙනවා ඔයාලා හිතන්නේ නැති වුණාට එකම පාඩමේ වුණාට තේරෙන ඒවා තියෙනවා. ඒ වගේ තැන් ඔයාලට සමහරක් වෙලාවට 100%ම වගේ තේරෙයි. අර ඒ හින්දා අර බොරුවට තමන්ට වැඩ නොකර ඉන්න හේතු හදන්න නැතුව මේ වගේ බොරුවට මැසිවිලි නග නග කම්ප්ලේන් කර කර ඉන්න නැතුව ප්‍රශ්න රැෂනලි හිතලා ප්‍රශ්න කියව කියව ඉන්න එක නතර කරලා උඹලා කියන හැම ප්‍රශ්නයකටම උත්තර තියෙනවා. හරියට කල්පනා කරොත් ඉතින් ඔයාලා කියන්නේ බොරුවට මැසිවිලි නග නග ඉන්න එක කරන්න. මේ එහෙම උන් ඩොක්ටර්ස්ලා ඉංජිනේර්ස්ලා වෙන්න බෑ හරිද? මේ මිනිහෙක් තමන්ගේ වගකීම ඇරද ඉන්න මිනිහෙක් වෙන කරන්න දෙයක් නෑ. ඉතින් අසනීප යම් තාක් දුරකට එහාට අපිට පාලනය කරන්න බෑනේ. ඔයාගේ ඇස්පනා අපිට මිනිස්සු මැරෙන්න යන්නේ තව අවුරුදු 10ක් විතර ගියාම. ඒ කියන්නේ ඔයාගේ වැරද්දක් හින්දා නෙමෙයි මිනිස්සු මැරෙනවා සමහරක් ලෙඩ කන්ට්‍රෝල් කරන්න බෑ. මුළු අර බිලියන ගණන් වල ප්‍රොජෙක්ට්ස් ඔයාට තනියෙන් රෙස්පොන්සිබිලිටි කරන් කරන්න වෙනවා. ඔයා යටතේ ඉන්න මිනිස්සු වැඩ කරන්නේ නෑ උන් පිස්සු කෙරිනවා. කොහොම හරි කරලා උන් ඇදලා මේක කරන්න වෙන එපා කරපු ජීවිතයකට ඔයාට යන්න වෙනවා සමහර කාලවල. මාර ස්ට්‍රෙස් එකක් එක්ක හිතා ගන්න බැරි ලෙවල් එකකට ඔයාට දේවල් බැලන්ස් කරන්න වෙනවා. මෙහෙම අයට ඕවා කරන්න බෑ. ඒ නෑ මෙහෙම අය කියන්නේ මම මේ ළමයාට මොකුත් කියන්න නෙමෙයි මං කියනවා ඔයා වෙනස් වෙන්න කියලා. කියන්නේ මේ වගේ ළමයි තමයි වැඩි හරියක් ඉන්නේ. එහෙම උන් තමයි වැඩි හරියක් ඒ මයින්ඩ්සෙට් වෙනස් කරගෙන මේක කරගන්නේ. මම මේ කවුරුත් තනි ළමයෙකුට නෙමෙයි කියන්නේ. ඔහොම ඉන්නවනම් ඔයාලට කරන්න බෑ කියලා මං කියන්නේ. එහෙම වෙනස් වෙන්න ඔයාලට වෙනස් වෙන්න පුළුවන්. එහෙම කවුරුත් උපතින් මං මේ වගේ කෙනෙක් මං අර වගේ කෙනෙක් කියලා ලියාගෙන ඇවිල්ලා නෑ. ඕන තරම් මං දැකලා තියෙනවා මේ විදිහට දේවල් හිත හිත ඉඳලා පස්සේ මේව තේරුම් අරගෙන වෙනස් වෙලා ප්‍රශ්න දිහා ප්‍රශ්න විදිහට බලන්න තේරුම් ගත්ත ළමයි. නිකන් හැඟීමක් විදිහට ප්‍රශ්න දිහා බලන්නේ නැතුව. ඒ හින්දා ඔයාලා හිතන විදිය වෙනස් කරමු. හරිද? මේක කරන්න බැරි නෑ. කරන්න පුළුවන්. වෙලාව මදි නෑ. එහෙම ආයෙමත් බයිනනේ මං කියවනේ පැය 168ක් තමයි හැම එකාටම තියෙන්නේ. මේ ලෝකේ බිලියන ගණන් වල ප්‍රොජෙක්ට් කරන මිනිස්සු ඉන්නවා පැය 168ක්ම තියාගෙන. ඔයාලට වැඩ කරන්න වෙලාව නෑ කියන්න එපා. ඒවා ලොකු විහිළුවක්. විශේෂයෙන් මම වැඩ කරන මනුස්සයෙක් මම දන්නවා මනුස්සයෙකුට වැඩ කරන්න පුළුවන් පොටෙන්ෂියල් එක මොකද්ද කියලා. එතකොට මේ ඔයාලා මට කියනවා නම් වෙලාව නෑ කියලා ඒක මට ගොඩාක් හිනා වෙන්න පුළුවන් විහිළුවක්. ඒක ඔයාලා නොතේරුම් මට කියන කතන්දරයක් ඈ. ගාුණක් තියෙන. බයෝ පාඩම් කරන්නේ කොහොමද කියන්නේ ඉතින් මේකම තමයි. විශේෂ වෙනසක් නෑ. මම බයෝ පාඩම් කරනවා කියලා කරේ ඒව ටික. මම පාඩම් කරනවා තියෙන ටික. ඒ දේ තේරුම් ගනිමින් පාඩම් කරනවා. ඔය වැදගත් දේවල් හයිලයිට් කරනවා. ඉරි ගහනවා. සමහරක් දේවල් පොඩි රූප සටහන් එහෙම අඳිනවා. ඊළඟ විනාඩි 5ක් අරගෙන ඒක බලපු දේ තව කෙනෙකුට කියලා දෙන විදිහට මම රිවයිස් කරනවා. ආයෙ විනාඩි 5ක් ඉඳලා ආයෙ ඊළඟ කොටසට යනවා. එහෙම තමයි කරේ. කම්බයින් මැත්ස් වලට වැඩ කරන විදිහ නම් පොඩි අවුලක් තියෙනවා මගෙත්. මේ මොකද මං කම්බයින් මැත්ස් දන්නේ නෑනේ. මේ මැත්ස් කොහොමද අහනවා? මැත්ස් ගණන් හදන්න තමයි ඇත්තේ. ඒක නම් පොඩ්ඩක් මේ මං හොයලා කියන්නම්. හරි මං ඒකට මැත්ස් ගුරුවරු ටිකක් එක්ක කතා කරලා මං ඒක කියන්නම්..